ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද අලුත් බ්ලවුස් එකක් කියලා දෙන්න හිතුවා. මේක සාමාන්‍යයෙන් ඕනම වයසක කෙනෙකුට ගැලපෙනවා. කරගන්නත් පහසුයි. අපි බලමු මේ බ්ලවුස් එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම බ්ලවුස් එක වහන්න පාවිච්චි කරන මේ රෙද්ද සාමාන්‍යයෙන් කඩා හැලෙන රෙද්දක්. මේකේ මම මේක 60 පළල මම මේකේ මීටර 1.5ක් අරන් තියෙනවා. ඔයාලට කැමති මැටීරියල් එකකින් ගන්න පුළුවන්. ඝනකම අඩු ඕනම රෙද්දක් ගන්න පුළුවන්. ඒ වගේම ඉලාස්ටික් කෑල්ලක්. ඒ ටික තමයි ඕන වෙන්නේ. අපි බලමු මුලින්ම මේක කරගන්නේ කොහොමද කියලා. වෙනද වගේම ඔයගොල්ලෝ රෙද්ද අරගෙන උස වගේ හැමදාම මම කියනවත් වගේ උස වගේ දෙගුණයක් අරගෙන මේ උස වගේ දෙගුණයක් කියලා හිතන්න. ඊට පස්සේ මේක දිග අතර මෙහෙම දෙකට නමලා තියෙනවා මම. දෙකට නමලා නැවත අපි පළල පැත්තට උඩට මෙහෙම දෙකට නමනවා. එතකොට එක පැත්තකට තියෙන්නේ බලන්න මේ පැත්තේ තියෙන්නේ බලවාටි 4ක් තමයි මේක පැත්තකට තියෙන්නේ මෙතන තියෙන්නේ නැම්ම. ඊට පස්සේ ඔයාලා බ්ලොක් එකකට කරගන්න අවශ්‍ය නැහැ. මේක රෙද්දෙම ඇදලා කරන්න පුළුවන්. මේක හොඳින් බැලුවොත් පේනවා ඇති. සාමාන්‍ය A-line ගවුම හරි A-line ගවුම උස කොට කරලා හරි නැත්නම් සාමාන්‍ය අපි බ්ලවුස් දැන් ගොඩාක් මම පසුගිය වීඩියෝ වල කරලා තියෙනවා බ්ලවුස් එකේ මූලික කොටස ඇඳ ගන්න හැටි. ඒ විදිහට තමයි මම මේක මේ ඇඳලා තියෙන්නේ. විශේෂත්වයක් තියෙනවා. මෙතන තියෙන්නේ රෙද්දේ නැම්ම. මම මේ පොලේ නැම්ම තියෙන්නේ. මෙතන ඉඳන් ඔයාලට ඕන රැලි කරගන්න අවශ්‍ය ප්‍රමාණය දාන්න. මම මෙතන ඉඳන් මෙතනට දැන් මේ අඟල් 3ක ප්‍රමාණයක් පන්නලා තමයි මම ඇතුළට වෙන්න තමයි මගේ ඉස්සරහා පළුව හරි පිටිපස්ස ඉස්සරහා පළුව කියන්නේ බේසික් එක ඇඳගෙන තියෙන්නේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් අපි වෙනද වගේම අඟල් 1.5ක් පල්ලෙහාට ලකුණු කරලා කිහිලි කට ඇඳගෙන තියෙනවා. මේ ටික ඔයගොල්ලෝ පසුගිය වීඩියෝ බැලුවොත් මේක කරගන්න හැටි තේරෙනවා. ඊට පස්සේ කිහිලි කට ඇඳලා කිහිලි කටේ හරි මැද තමයි මෙතන තියෙන්නේ. එතන ඉඳන් ඔයාලගේ ඉලාස්ටික් එකේ පළල අනුව මහුම් වාසි තියාගන්න. මම මෙතන අඟල් 1.5ක් විතර තියලා තමයි මේ විදිහට මේ කොටස තියෙන්නේ. ඊට පස්සේ අපි මේක කපා ගන්න යන්නේ. අපි මේක මේ නැම්ම මේ විදිහට තමයි මෙතනින් තමයි කැපෙන්නේ. ඊට පස්සේ මේ කෙලින්ම අපි මේ විදිහට කපනවා. ඕනනම් ඔයාලට පුළුවන් මේක මෙතනත් මම පපුවට මෙන්න 4ට විතර ලකුණු කරලා තියෙන මේ පැත්තට චුට්ටක් ඔයාලා මේක කෙලින් කරලා මෙහෙම කපා ගන්නත් පුළුවන් කැමති නම්. එතකොට අපිට මේකේ කොටස් රෙදි කොටස් දෙකක් එනවා මේ. ඉදිරිපසයි පිටිපසයි දෙකම එකම විදිහට කැපෙන මෙන්න මේ විදිහට තමයි කොටස් දෙක තියෙන්නේ. ඊට පස්සේ බලමු අපි අත කොටස සකසගන්නේ කොහොමද කියලා. මේ විදිහට තමයි මම කපාගත්ත වලට මම කොලේ ඇඳලා කරපු එක මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපි මේක අනුව තමයි අත සකස් කරගන්න ඕනේ. බලමු. දැන් මෙතන ඉඳන් මට ඕන කිහිලි කටේ මැද්ද තමයි මම මේ ලකුණු කරලා තියෙන්නේ. මැද්දට වැඩිය ටිකක් උඩට ගන්නත් පුළුවන්. මෙතන ඉඳන් උඩට මම ලකුණු කරලා තියෙන්නේ. එතන ඉඳන් අඟල් 1.5ක මහුම් වාසි මම මේ රෙදි කොටසෙම තියලායි තියෙන්නේ. මේක මගේ අත් කොටස. ඔයාලට කැමති විදිහට මේ අත මම වෙලමිට වෙනකන් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් කැමති විදිහකට මේකේ උස අඩු වැඩි කරගන්න පුළුවන්. පසුගිය වීඩියෝ වල අත් හදන හැටි මම දාලා තියෙනවා. ඒක අනුව කරගන්න බලන්න. මේකෙදිත් මම මෙතන ඉඳන් කිහිලි කට ළඟ ඉඳන් බලන්න. කිහිලි කට ළඟ ඉඳන් මගේ තියෙනවා මෙතනට අඟල් 5ක් තියෙනවා. මම මේ අත් කොටසේ අඟල් 5ක් මම කිහිලි කට කෙලවරේ ඉඳන් මේ පැත්තේ ඉඳන් මෙහෙට ලකුණු කරනම ගෙන්නේ මෙතනට මෙන්න මෙතනට. ඊට පස්සේ මම කෙලින්ම රේඛාවක් අඳිනවා. මේක ඇත්තටම කොලයක තමයි මම කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ ටික කපලා ඉවත් කරනවා. මේ කොටස තමයි මේ අතේ මෙහෙම ඉවත් වෙලා ගියේ. ඊට පස්සේ අපි රෙදි කොටස ගමු. මම මේ රෙදි කොටසත් උස අතට 4ට නමලා තියෙන්නේ. එතකොට බලන්න මේ පැත්තේ නැම්මක් තියෙනවා. තව බලවාටි දෙකක් එක පැත්තට හිටින්න රෙද්ද නවාගෙන තියෙන්නේ. බලමු අපි මේ අතේ බ්ලොක් එක මේ රෙදි කොටසට කොහොමද තියලා රෙදි කොටස කපා ගන්න කියලා. මෙතන ඉඳන් මම අඟල්
4ක් මෙහාට කරනවා. මුදුනේ නම් මේ හැරේ නම් අඟල් 4ක් මේ පැත්තට අඟල් 4ක් ලකුණු කරා. ඊට පස්සේ මේ අත මෙන්න මෙහෙම ඔයාලට තියාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. වැලමිට දක්වා උස තමයි මම මෙතන තියෙන්නේ. වැලමිට දක්වා උස ලකුණු කරලා මම මේක මෙහෙම නමනවා. ඊට පස්සේ මම මේක මෙන්න මෙහෙට හැඩ කරලා මේ විදිහට තියනවා. එතකොට ඔයගලන්ට අත ඇඳෙන්නේ මෙන්න මේ විදිහට. මේ වැලමිට වෙනකම් මම මෙතනට ඇඳලා ඊට පස්සේ මගේ අතේ උස සම්පූර්ණ මම අඟල් 20කට අරන් තියෙනවා. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් මෙහෙට පොඩි හැඩයක් දීලා මෙහෙට අඳිනවා. බලන්න මෙන්න මෙහෙම තියෙන්නේ. මෙන්න මේ විදිහටයි තියෙන්නේ. බලන්න හොඳට බලන්න. ඊට පස්සේ මම මෙතන ඉඳන් අඟල් 1මාරක් ඉහළට ලකුණු කරලා මේ පැත්තනොත් 1මාරයි ඉහළට ලකුණු කරලා මෙහුම් වාසිත් එක්ක මේ ටික කපනවා. බලමු. මෙතෙන්දි පොඩ්ඩක් හැඩ කරලා මේක මෙහෙම කපා ගන්න. මේ විදිහට තමයි අපේ අත් කොටස තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මෙතන පොඩි කට් මාක් එකක් දාගමු. දැන් අපිට තියෙන්නේ මේක මහ ගන්න. මේකට ඕන අපි ඉලාස්ටික් කෑල්ල කපද්දී මෙන්න මෙහෙම තියලා උරිස්ස ළඟින් තියලා මේ විදිහට ඔයාලට අවශ්‍ය බුරුල තමන්ගේ උරිස්සට පහලින් තියලා මේ විදිහට ගන්න පුළුවන්. එතකොට මේ වගේ කොටසක් තමයි කැපෙන්න ඕන. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. මේ අපේ අත් කොටස් දෙක මෙතන ඔයාලට පේන ඇති මෙහෙම පොඩි හැඩයක් ගින් තියෙනවා. ඒක පොඩ්ඩක් මෙතනින් අඩු කරලා ගොඩාක් නෙමෙයි පොඩ්ඩක් අඩු කරලා මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ අපි මේකේ අත් කොටස කඳ කොටසට සම්බන්ධ කරලා මහ ගන්න යන්නේ. ඔයාලට හොඳින් බැලුවොත් පේනවා ඇති මේක මෙහෙම ගානටම තියෙන අතයි කඳ කොටසේ කිහිලි කටයි ගානටම තියෙන මේ විදිහට කිහිලි කට කියන්නේ කඳ කොටසේ අංශෙ පැත්තේ ඉඳන් ඉහළට මහ ගන්න. කඳ කොටසේ අත් කොටස් දෙකම මේ විදිහටම තමයි එල්ලෙන්නේ. ඔයගොල්ලෝ මේ විදිහට අල්ලා ගන්නවා. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට මේක මේ විදිහට ඕලොක් හරි සික්සැක් හරි කරගන්න පුළුවන්. බලන්න මම මේකේ කිහිලිකට අත් කොටස සම්බන්ධ කරලා මහලා ඕලොක් කරලා තියෙන්නේ. මෙතනත් ඒ වගේම ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහට බ්ලවුස් එකේ අංශ දෙකම මූට්ටු කරලා ඕලොක් කරගන්න. අංශය මූට්ටු කරන කලින් ඔයාලට ලේසියි මේකේ අත් කොටස යට චූටි වාටියක් දාගෙන ඊට පස්සේ අංශ දෙක මූට්ටු කරලා මහ ගන්න පුළුවන්. අංශ දෙක මූට්ටු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ බ්ලවුස් එකේ පොඩි වාටියක් මහ ගන්න. චූටියට නමලා අඟල් කාලට වගේ හිටින්න පොඩි වාටියක් මහගෙන යන්න.
දැන් අපි මේකට කරට ඉලාස්ටික් එක දාන්න හදන්නේ. ඔයාලට මතක ඇති මගේ බ්ලවුස් එක කපනකොට මම අඟල් එකමාරක මහුම් වාසි තිබ්බා. ඒ කියන්නේ මම අඟල් භාගයක් ඇතුළට නමලා තව අඟලක් පල්ලෙහාට හිටින්න වටේටම ඔයාලට මේක තේරෙන්න පහසු වෙන විදිහට වටේටම අල්පනිති ගහලා තියෙනවා. ඒ කියන්නේ අඟලක පරතරයෙන් තමයි මම අල්පනිති ගහලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ මේ විදිහට දිගටම මහගෙන යන්න බලමු. ඔයාලට පැහැදිලි ඇති මෙන්න මේ විදිහට දිගටම මහගෙන යන්න තමයි තියෙන්නේ. චුට්ටක් ඉඩ ඉතුරු කරන්න. මොකද අපිට ඉලාස්ටික් එක දාගන්න තියෙන නිසා ඉලාස්ටික් එක දාන හැටි දන්නවා දැන් හැමෝම. බලමු නමුත් මම මේක කරනවා මේ විදිහට මහන්න. මහලා එක තැනකින් මෙතන චුට්ටක් ඉලාස්ටික් එක දාන්න. අපි ඉඩ තියනවා. ඉඩ තියන්න එතනින් ඒ වගේම මෙතන බලන්න මට මෙතන තියන්න පුළුවන් කාලක් වගේ. මම කාලක් වගේ තමයි තියන්නේ. මොකද මගේ අඟල් භාගයක ඉලාස්ටික් එකක් තියෙන එකම ගානට නම් ඉඳන් වලට එකම ගානට හිටින්න මහගන්න මේ පේනවා ඇති. මෙතන ඉඳන් බැලුවොත් මේ ටික ගල් එකම සමාන ගානට තමයි වටේටම මහගෙන යන්න ඕනේ. මේකේ දැන් මම ඉලාස්ටික් එක කපා ගන්න ප්‍රමාණය කිව්වා. ඒ ප්‍රමාණයට ඉලාස්ටික් එක කපලා මෙන්න මෙතනින් එක පාස් කරගෙන මහුමක් ගහගන්න තියෙන්නේ. ඊට පස්සේ බලමු අපි මේක බ්ලවුස් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අද පාඩම සම්බන්ධයෙන් ඔයගොල්ලෝගේ යෝජනා හා අදහස් මට කමෙන්ට් කරන්න පුළුවන්. ඒත් එක්කම මගේ වීඩියෝ එක බලන්න යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාගෙන යන්න. ඉතින් තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.